අපි දෙන්න මේ උදෙන්ම හන්තානේ හාමුදුරුවන්ගේ වැඩමුළුවට යන ගමන්. ඒක ඉතින් තිබුණේ හබරාදුවේ. අපි ඉතින් ඔන්න හබරාදුවටත් ආවා. හස්බන්ඩ් නම් ඉතින් මාව මෙතනට ඇරලවලා එයාගේ වැඩවලට එයා ගියා. එතනට ගිහින් බලනකොට ලොකු සෙනඟක් ඇවිල්ලා. මේ තියෙන්නේ මං වැඩමුළුවේදි කරපු වීඩියෝ එක. ඉතින් ඔන්න සෙල්ෆියකුත් ගැහුවා. ඉතින් මේ විදියට තමයි අපේ අද දවස ගත වුණේ. හස්බන්ඩ් ඇවිත් ආයෙත් මාව එක්කගෙන යන්න. අපි දෙන්න මේ ඉතින් ගෙදර යන්නයි යන්නේ. ආයෙත් ඉතින් දවසක වීඩියෝ එකක් අරගෙන එන්නම්. බයි බයි.